හලෝ යාලුවනේ, අද අපි ආවා මේ මයියොක්ක වගාව බලන්න. ඔබට මතක ඇති මේ ඉස්සෙල්ල වීඩියෝ එකක් ගෙනාවා මාස 4කට විතර ඉස්සෙල්ල මයියොක්ක හිටවන විදිය. ඊට පස්සේ මේ මාස 4කට පස්සේ මේ තියෙන දැන් තියෙන මේ මයියොක්ක වගාව. දැන් මේ තියෙන්නේ මයොක්ක මේක පීදෙනකොල් පීදිලා මාස දෙකක් විතර යනකොට උසට වැඩෙනකොට මේකේ තියෙන මතු දෙකට වැඩිය තියන්න ඕනේ, කපන්න ඕන. මේ කැපුම තමයි මයොක්ක ගහේ අල හොඳට බහිනවා කියලා කියන්නේ. නිසා මෙන්නගේ අතු දෙකක් ඉන්න විදිහට ඉතුරු අතු කපනවා මේ විදිහට. හැම ගහකම වගේ තනි අත්තක් හෝ අතු දෙකක් තමයි තියෙන්නේ. මේ පේනසි මේකට ඒගොල්ලෝ දාලා තියෙනවා පොල් පොහොර, කුකුළු පොහොරක් දැම්මයි කියලා කිව්වා. ඒ අතර මේ මයුක්කා ඊට පස්සේ වෙලා දෙන්නේ වඳුරන්ගෙන් අනිකුත් සතුන්ගෙන් ආරක්ෂා කරගන්න. මේ වගේ ඉටිකොළ ගහලා තියෙනවා ඉත්තෑවෝ අර එන්නේ සත්තුන්ගෙන් ආරක්ෂා කරගන්න. මේ විදිහට පෙදි පටි ටිකට ඇදලා තියෙනවා. මේවට ඉන්න ඉත්තෑවන්ගෙන් අනිත් සතින්ගෙන් ආරක්ෂා කරගන්න හැම තුනොත් බලමු අපි ඉස්සරහට ගිහිල්ලා. සමහර ගස් තියෙන මෙන්න මේ වගේ පොඩ්ඩක් කොළ සවුත් වෙලා තියෙන ගස් වගේ. පස්සේ මේ පිටට තමයි පිරින්නේ. අපි බලමු තෑමෙන්ගෙන් හා වඳුරන්ගෙන් හානි වුණ ගස් කීපයක් තියෙනවා කියලා මේ වගාවේ අයිතිකරු කිව්වා. යමු බලන්න කොහොමද මේ වගේ ආවරණයක් දාන්න වෙනවා තෑවන්ගෙන් එහෙම ආරක්ෂා කරගන්න වගාව. මේ වගේ මයියොක්ක වගාවේ බොහොම ලස්සන පරිසරයක්. එයා පැත්තෙන් කුඹුරක් තියෙනවා. මේ ආයිලන් කන්නේට කුඹුර වැඩ කරන්න තමයි කට්ටිය ලෑස්ති වෙන්නේ. ඇති ට්‍රැක්ටරයකින් කුඹුර මඩ කරනවා, පොලෝ හදනවා. මේ තියෙන්නේ ඒ වගේ. හරි, අපි බලමු දැන් ඉත්තෑව කොයි විදිහටද මේ ගස් කන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ පෙරලගෙන ගහ කනවා. වඳුර ඇවිල්ලා මේවේ දළු හරිය කඩා ගන්නවා. පොට්ටක් ඉස්සරහට කියලා කවල තින් හතර පැත්තම මේ විදියට මේ වගේ
ඒකින් වට කරලා තමයි තියෙන්නේ සත්තුන්ගෙන් බේර ගන්න. තියෙන්නේ වඳුරන් කඩාගෙන දළු හරිය කනවා. ටිකක් අමාරුයි තමයි වඳුරා බේර ගන්න. එකක උපක්‍රම එකක පැතිවල එකක ගොවි ආරක්ෂා කරන මේ වගේ පඹයින් හදලා ඉල්ලනවා. බලන්නන්ට ඉස්සරහට ගිහිල්ලා වගේ වගේ හානි කරපු හරියක් වඳුරන් සාහිත්‍යය මෙතුන ගස් ඔක්කොම යටින් පොලෝ හාරගෙන කාලා කවග අපිට දුරට පේන විදිහ මේ විදිහට තමයි. මේකේ කොටසක් මේ වගේ කහ වෙලා තියෙනවා. අපි අහලා බැලුවා ඒවට සාත්තු කරන කටින් කියන්නේ සමහර වෙලාවට ඒවේ පොහොර වැඩිවීමක් වෙලා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. මගේ ගස් කහ වෙන්න ටිකක් කහපාටට හුරු මේ පේන ඇති ඕගොල්ලන්ට. මේ ගස් ප්‍රමාණය කහ වෙලා තියෙනවා. මේ විදිහට තමයි දැන් තියෙන්නේ. මේක ආරක්ෂා කරගන්න සෑහෙන්න මහන්සි වෙන්න ඕනේ කියලා කිව්වා. ඉතින් මේ සත්තුන්ගෙන් ටිකක් ලොකු වෙනකල් මාස 5ක් විතර ගියාට පස්සේ වඳුරන් නම් ඇවිල්ලා එහෙම දළු කඩන්න හැල්ලු. මම කිත්ෑවන් ඉතින් තමයි ටිකක් පේර ගන්න ඕන. මේ හරි ටිකක් ඉත්ෑවෝ ඉන්නවයි කියලා කිව්වා. ඒක නිසා උන් අලවහින කාලෙත් ඇවිල්ලා මේ වගේ හාරගෙන කන්න පුළුවන්. හරි, එහෙනම් හම්බෙමු අපි ඊළඟ වීඩියෝ එකේ.